මේ ටික යවලිමු. ඒ ලොරි එක ටිකක් මන්දිලු යවමුද? මේ ජනකපතා එදා මෙතන තිබ්බ පටවලාද කවුරු හරි? තිබ්බේ. ඈ? මෙතන නෑ මෙතන තිබ්බ ටික තිබ්බ අපි අපි නෑ අපි යන්නේ මේ මං එක්කෙනෙක් කිව්වා ආල බලලා ඔය මේ මීයන් පහේ තියෙන ටිකක් අරන් ගිහලා තියෙන පාලම් ගාව. මෙතන ටික තිබ්බේ. මෙහෙ මොනවද අරන් ගිහලා මෙතන තිබුණා ඈ? මෙහෙ තිබ්බ එහෙම තිබුණා. අපි පිරුවේ අද ඉතින්. නෑ අද උදේ අපි න්යාය ඉස්සරම නෑ, බොරු කියන්නේ නෑ නෑ කොහෙවත් අරන් ඒ අපේ අම්මනේ අරන් ගිහලා තියෙන හරිය. හරි තමයි. ආ අර මල්ලි අතින් ආවා. ඒ කියන්නේ මං කිව්වේ කට්ටි කියනවා අපි ඔය බලලා. මෙහෙන් අරන් නෑ මෙතන ලෝඩ් එක තිබ්බා. වදින්න කවුද ඉන්නේ නේද? අර අර පාලම ගාව අපේ අම්මනේ. පාලම ගාව. මේ මේ ගමු ගමු අර ලොරි අඩු ඔය දැන් ඔයාලා බල්ලට ගියා අඩුවට බඩු ආවේ. ඈ? මොනවා කිව්වා මෙතන තිබ්බ වැලි පටවලා ආයේ. මෙතන තිබ්බ අපි අදල් තිබ්බ වැලි ලෝඩ් දෙකක් පටවලා ආයේ. අරන්? ඔව් ඔව්. කලින් දාලා තිබ්බ. ඔය අරන් ගිහින්. දැන් මේ කට්ටිය ආයේ නෑ කිව්වට. කෑ කෝ ගහයි කිව්වා. ඈ? ආ ඒක දන්න හොරා කවුද කියලා. මෙතන අපි කලින් ඇදලා තිබ්බ වැලි දෙකක් පටවලා. ඔව්. එදා ඔයාලා එනකොට තිබ්බ උදේ එනකොට තිබ්බද? නෑ මම එන්න කලින් ඉන්නේ නෑ මං අඩු. ඔව් ඒකනේ. ඒකනේ. ඔව්. එක්කෙනෙක් ඉන්නේ නෑ අඩු ඔව්. එකක් බී දෙන්න. බාග ඉක්මනින්ම නෑ මත් කාලා. ඔව්. ඈ ඉන්න ඉන්න ආ.